ඔයා මේ එකතු වෙන්නේ Photoshop මුල ඉඳන් free online course එකේ දෙවැනි වීඩියෝ එකත් එක්ක. course introduction වීඩියෝ එක බැලුවේ නැති කට්ටිය මම පහලින් link එක දාලා තියන්නම් කියලා බලන්න. මම මේ course එකට use කරන්නේ Photoshop 2020 කියන version එක. මේ course එක අතරතුර තවත් අලුත් version එකක් release කරොත් මම ඒකට update වෙනවා. මොකද අලුතෙන් හම්බෙන features එක්ක අපි update වෙලා ඉන්න ඕන නිසා. Photoshop CC 2019 වෙනකල් තිබුණු version වලට වඩා 2020 version එකේදී shortcut keys වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ නිසාම Photoshop 2020 එකට update නොවුන අය ඉන්නවා නම් ඒකට update වෙන්න ඒකේ settings ටික හදාගන්න හැටි මම ඉදිරි වීඩියෝ එකකදී ඔයාලට කියලා දෙනවා. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ Photoshop use කරන්න නම් ඔයාගේ computer එක කොයි වගේ වෙන්න ඕනද කියලා. මුලින්ම ඔයාගේ computer එකේ processor එක. Adobe Photoshop 2020 version එක පාවිච්චි කරන්න නම් ඔයාගේ computer එකේ CPU එක 4 to 2 තිබුණාම ඇති. ඊට වඩා තියෙනවා නම් ගොඩක් හොඳයි. ඊළඟට hard disk එක. ඔයාගේ i7 computer එකක් තිබුණත් ඔයාගේ SATA hard disk එකක් නම් තියෙන්නේ. ඔයාට හිර වෙවි වැඩ කරන්න පුළුවන්. SSD කියන hard disk එකකට මාරු වුණොත් ඔයාට smooth වැඩ ටික කරගන්න පුළුවන්. මේ ගැන වැඩි විස්තර SSD hard disk unboxing කියන වීඩියෝ එකේ දාලා තියෙනවා. මම පහළ link එක දාලා තියෙන්නේ අවශ්‍ය අය ගිහිල්ලා බලන්න. ඊළඟට RAM එක. RAM එක 4GB තිබුණොත් ඇති. ඊට වඩා වැඩි RAM එකක් ඔයාගේ computer එකේ තියෙනවා නම් ගොඩක් හොඳයි. ඊළඟට GPU Graphic Processing Unit එහෙමත් නැත්නම් graphic card එක. Photoshop වල තියෙන oil paint වගේ option ඔයා use කරනවා නම් ඔයාට graphic card එකක් තියෙන්න ඕන. අනිත් වැඩ ගොඩක් ඔයාගේ onboard VG එකෙන් කරගන්න පුළුවන්. ඊළඟට mouse එක. ඔයා use කරන mouse එකේ DPI යගේ 1000 හෝ ඊට වැඩි නම් ඔයාට Photoshop එක පහසුවෙන් වැඩ කරන්න පුළුවන්. ඊට වඩා අඩු ස්පීඩ් එකක් තියෙන computer එකකින් Photoshop වැඩ කරන්න බැරිද? පුළුවන්. ඔයාගේ computer එකේ Photoshop 2020 version එක ගොඩක් හිර වෙනවා නම් CC 2017 වගේ පරණ version එකක් install කරගන්න. එතකොට සමහර features අඩු වෙනවා තමයි. ඒත් මේ course එක කරනකොට ඔයාට ඒක බාධාවක් වෙන්නේ නැහැ. ඊළඟට කොහොමද Photoshop 2020 download කරගෙන ඔයාගේ computer එකට install කරගන්නේ? මේ ගැන අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. Learn more, earn more.